මේ අහපල්ලා කූඹි පකයලා. උඹලට බෑනි අමුවෙන් ගොයන් කන්න. දී කරල් ඇට ගොයන් අමුවෙන් කමු. හරිම රසයි. කිරි රහයි යකෝ, කිරි රහයි. ඔව්. සමහර බස් වල යනකොට ඒ බස් වල දාලා තියෙන සින්දු වල පසුගින් සංගීතේ මට ඇහෙන්නේ මෙන්න මේ විදිහට. ඇට්ටිඹි ලැට් එක, ඇට්ටිඹි ලැට් එක, ඇට්ටිඹි ලැට් එක, සක්වල බ්ලොක් ගල ලැට් වල ලැට් එක, ඇට්ටිඹි ලැට් එක, ඇට්ටිඹි ලැට් එක, ඇට්ටිඹි ලැට් එක, ඇට්ටිඹි ලැට් එක, ටිටින් ටිටින් ඩිස්ටි ඩිඩින්, ඇට්ටිඹි ලැට් එක, ඇට්ටිඹි ලැට් එක, ටිටි ඩිඩින් ඩිඩි ඩිටින් ඩිඩින් ඩිස්ටි ඩිඩින් ටිටි ඩිඩින්, සක්වල බ්ලොක් ගල, සක්කිලි බ්ලොක් ගල, ඇට්ටිඹි ලැට් එක, සක්කිලි බ්ලොක් ගල, සක්වල බ්ලොක් ගල, ඇට්ටිඹි ලැට් එක. ඒකල සින්දුව මොකද්ද? අරින්නට පඩ කීවොත් හුඹ පඩ අරිනවද? මොනවාද පකෝ මේ සින්දු දව්වා? ආ? ඔළුවත් එක්ක කැක්කුමයි යකෝ. සමහර බස් වල යද්දි කැරකිල්ල හැදෙනවා. දාපියවකෝ රැපක්. කොන්දට දෙන්න හිතෙන කොන්ද කැඩෙන්න. ඩ්‍රයිවරයාටයි. බස් වල යන එකත් අපිට එපා වෙනවා යකෝ ඔයා දානකොට ඇට්ටිඹි ලැට් එක ගගා. කිසිම වටිනාකමක් මනුස්සකමක් හරයච්චාරයක් නැති බලු හැත්ත තොපි තොපි ගෙවල් වල ලැට් එකට ගරු කරන්න ඉගෙනගෙන නෑ. තොපි වදපු අවජාතක අම්මලා අප්පලාගේ වැරැද්ද. මම නම් අපේ ගෙදර ලැට් එකට ගරු කරනවා. ජනහද දිනවන ලැට් එක රෙන මග. ජනහද දිනවන ලැට් එක රෙන මග. ජනහද දිනවන ලැට් එක රෙන මග. අපිට අමතක වෙච්ච ලැට් එක අපි ආයේ මතක් කරමු සහෝදරවරුනි. මං තරයේ කියා සිටිනවා. ජනහද දිනවන ලැට් එක රෙන මග. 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 අවුරුදු ගානක් තිස්සේ අපේ ජීවිත රැක්ක ඒ ලැට් එකට ගරු කරපන්. තද කරගෙන උස්සගෙන අමාරුවෙන් හිටිය බර පහ කරන්න උදව් කරපු ඒ ලැට් එක උඹලට අමතක වුණා. ඒ ලැට් එක අමතක වුණා බලු හැත්තට. ජනහද දිනවන ලැට් එක රෙන මග. ජනහද දිනවන ලැට් එක රෙන මග. මේ ලැට් එක අමතක කරන බල්ලෝ නිවටයෝ කාලකණ්ණි නිවට හැට්ට තොපිට යන්න අපායක් නෑ. තොපි බල්ලෝ. සිගරට් බීලා මොනවද ඔබට ලැබුණේ? කුෂ් පාරක් ගහපන්. ප්‍රශ්න ඉවරයි..